ෆෙරාරි GIGADRABYT 488 යනු ඉතාලියේ ප්‍රසිද්ධ සුපිරි කාර් නිෂ්පාදක සමාගම වන ෆෙරාරි විසින් නිපද වූ අතිශය වේගවත් සහ උසස් තාක්ෂණයෙන් යුතු ස්පෝට්ස් කා එකකි. මෙය 2015 දී ජිනීවා මෝටර් ෂෝ එකේදී ලෝකයට හඳුන්වා දුන් අතර එය පෙර තිබූ ෆෙරාරි 458 ඉටැලියා මොඩල් එකට පසුව හඳුන්වාදුන් සුක්සෙසර් එක ලෙස සැලකේ. GIGATRABYT 488 කියන නමේ GTB කියන්නේ ග්‍රෑන්ඩ් ටියුරිස්මෝ බර්ලිනටා යන්නයි. එයින් අදහස් වන්නේ දීර්ඝ ගමන් සඳහාත් ඉතා වේගවත් ධාවනය සඳහාත් නිර්මාණය කළ කප් කාර් එකක් බවයි. මෙම මෝටර් රථයට 3.9 ලීටර් ට්වින් ටර්බෝචාර්ජ්ඩ් V8 engine එකක් තිබෙන අතර එය අශ්ව බල 661ක් පමණ නිපදවයි. ඒ නිසා මෙම කාර් එක බිංදුව සිට පැයට කිලෝමීටර් 100 වේගයට තත්පර 3කට ආසන්න කාලයකින් ළඟා විය හැකි අතර උපරිම වේගය පැයට කිලෝමීටර් 330 පමණ වේ. ෆෙරාරි GIGATRABYT 488 එකේ 7 ස්පීඩ් ඩුවල් ක්ලච් ඔටෝමැටික් ට්‍රාන්ස්මිෂන් එකක් තිබෙන අතර එය ගියර් චේන්ජ් ඉතාමත් වේගයෙන් සිදු කරමින් ස්මූත් ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එකක් ලබා දෙයි. මෙම කාර් එකේ බොඩි ඩිසයින් එක ඒරොඩයිනමික් ලෙස නිර්මාණය කර තිබෙන අතර lightweight aluminium body, large air intakes, side air channels, rear spoiler වැනි ෆීචර්ස් මගින් හයි ස්පීඩ් ස්ටැබිලිටි වැඩි කරයි. ඉන්ටීරියර් ඩිසයින් එක ඩ්‍රයිවර් ෆෝකස්ඩ් ලෙස නිර්මාණය කර තිබෙන අතර racing style steering wheel, digital display, premium leather seats සහ මොඩර්න් කොන්ට්‍රෝල් සිස්ටම්ස් ඇතුළත් වේ. තවද advanced traction control, side slip control system, adaptive suspension වැනි තාක්ෂණික පද්ධති නිසා කා හැන්ඩ්ලිං ඉතාමත් හොඳින් පාලනය කළ හැක. මේ සියලුම ෆීචර්ස් නිසා ෆෙරාරි GIGATRABYT 488 ලෝකයේ ජනප්‍රිය මොඩර්න් ෆෙරාරි ස්පෝට්ස් කාස් අතරින් එකක් ලෙස සැලකෙන අතර එය අතිශය වේගය, සුන්දර ඩිසයින් එක සහ කටින් එජ් ටෙක්නොලොජි එක එකට එකතු වූ විශිෂ්ට මෝටර් රථයකි..